දෙවෙනි ප්‍රශ්නේ NaOH සෝඩියම් බයිකාබනේට් අඩංගු මිශ්‍රණයකින් 20ක් වෙන වෙනම දර්ශක විදිහට පිනොප්තලින් මෙතිලෙන් තියෙද්දි 0.2යි කැපිටල් M HCl වලින් අනුමාපනය කරපුවාම පිනොප්තලින් තියෙද්දි 8ක් වැය වෙනවා මෙතිල් වලින් තියෙද්දි 18ක් වැය වෙනවා. තුලිත රසායනික සමීකරණ දෙන්නලු NaOH සෝඩියම් බයිකාබනේට් වල සාන්ද්‍රණය හොයන්නලු NaOH වල 0.08ක් කියනවා. සෝඩියම් බයිකාබනේට් වල 0.1ක් එනවා කියනවා. පිනොප්තලින් තියෙද්දි NaOH HCl එක ක්‍රියා කරලා එකට 8ක් නේ වැය වෙනවා කියන්නේ. ඔව් 8ක් වෙනවා කියන්නේ. එතකොට මේකට NaCl ජලය ලැබෙනවා. මෙතිල් ලොරෙන් තියෙද්දි අපිට කියන්නේ 18ක් වෙනවා කියලා. එතකොට මේ ස්ටෙප් එකට කලින් 8යි ඒ වගේම මේකෙත් 8යි. එතකොට 18න් 8ක් මේකට කියපු ඉතුරු 10 තමයි මේකට වැය වෙන්නේ. ඊළඟට අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වල සාන්ද්‍රණය x කියලා ගත්තොත් NaOH මවුල බෙදීම HCl මවුල එකට එකක් වෙනවා ස්ටොයිකියමෙටි x බෙදීම 1000 වතාවක් NaOH වල 20ක් ගන්නෙ HCl 0.2 බෙදීම 1000 වතාවක් 8. එතකොට මේක සුළු වුණාම x එනවා 0.08. ඒකනේ මාකින් එකේ තිබ්බේ. සෝඩියම් බයිකාබනේට් වල එක y කියලා ගත්තොත් NaOH වල අර අනුපාතය ගත්තා වගේම මේක y කියලා ගත්තොත් සෝඩියම් බයිකාබනේට් බෙදීම HCl කියන්නේ 1ට 1යි y බෙදීම 1000 වතාවක් සෝඩියම් බයිකාබනේට් වල 20ක් ඒකෙත් ගන්නෙ HCl 0.2 වතාවක් ඒක යනවා සෝඩියම් බයිකාබනේට් වෙනුවට 18ක්ද සෝඩියම් බයිකාබනේට් වෙනුවට 18ක් නෙමෙයි 10ක් යන්නේ. එතකොට ඒක 10යි කියලා ආදේශ කරන්න ඕනේ. එතකොට y එනවා 0.1.